ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරමු Bitcoin නැත්නම් අනික් cryptocurrency buy කරලා hold කරන එකද හොඳ, long term hold කරන එකද හොඳ, නැත්නම් trade කරන එකද හොඳ කියලා. මේක ගොඩක් දෙනෙක් මගෙන් අහපු ප්‍රශ්නයක්. ඒ කියන්නේ අපි Bitcoin නැත්නම් අපි Ethereum වෙන ඕනම cryptocurrency එකක් buy කරලා dollar cost average කරලා හරි කොහොම හරි buy කරලා long term hold කරන එකද හොඳ, වඩා profitable වෙන්නේ, right? වඩා ලාභදායක වෙන්නේ long term කියන්නේ මාස 6ක් අවුරුද්දක් අවුරුදු දෙකක් විතර hold කරලා විකුණන එකද හොඳ, නැත්නම් අපි trade කරන එකද හොඳ කියලා. ඉතින් මේක ගැන අද වීඩියෝ එකේදී අපි කතා කරමු. හරි, මුලින්ම අපි බලමු මේ Bitcoin හරි ඕනම cryptocurrency එකක් long term hold කරනවා කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් coin එකක්, right? මෙහෙමනේ අපි වෙනස් වෙන්නේ, right? මෙහෙම උඩට පල්ලට ගිහිලා up trend down trend යනවා, right? ඒකලා සමහරලාට මේ වගේ consolidation ගිහිල්ලා, right? ඒකලා ඔන්න bull market එකක් වගේ මෙහෙම පටන් ගන්නවා, right? දැන් Bitcoin වලට වෙලා තියෙන, right? Bitcoin මේ වගේ කාලයක් තිබිලා මේ වගේ consolidation එකක් වෙලා ඔන්න up trend එකක් ගියා. ඒතකොට long term hold කරන අය කරන්නේ මොකද්ද? long term hold කරන අය කරන්නේ දැන් මේ සම්පූර්ණ cycle එකට හිතන්නකෝ අවුරුද්දක් ගියා කියලා. එයාලා කරන්නේ මේ හැමතැනින්ම සමහර අය සතියෙන් සතිය buy කරනවා. සමහර අය $500න් 500 ඒ coin එකේ drop වෙනකොට buy කරනවා, right? අපි සාමාන්‍යයෙන් ගමු සතියට එකපාරක් buy කරන අය කියලා. ඒතකොට මේ හැමතැනම එයා buy කරනවා, right? සතියෙන් සතිය buy කරනවා. මෙහෙම buy කරනකොට එයාගේ average price එක සාමාන්‍යයෙන් මෙන්න මේ හරියට වගේ එනවා, right? එතකොට මෙන්න මෙතන top එකේම sell කරොත් එයාට මේ වගේ percentage එකක් හම්බ වෙනවා. මෙතන ඉඳන් සම්පූර්ණ මේකේ dollar value එක අපි හිතමු $1000ක මෙයා buy කරලා තිබ්බනම් මේක යම් කිසි percentage එකකින් හිතන්නකො 20% විතර up වුණා නම් එයාට $1200ක් හම්බ වෙනවා, right? මම මේ උදාහරණයට කිව්වේ, right? ඕක තමයි long term hold කරනවා කියන්නේ. මේක step එකක් ඉස්සරහට ගිහිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ dollar cost average කරලා long term hold කරන අය. එහෙම නැත්නම් සමහර අය මෙතෙන්දී එකපාර $1000ම් buy කරනවා. නැත්නම් සමහර අය ලක් එක තිබ්බොත් මේ හරියම $1000 buy කරන්න පුළුවන්. සමහර අය මේ හරිය buy කරනවා, right? එහෙම තියෙනවා, right? ඒ කොහොම හරි එක තැනක buy කරලා හොඳ up trend එකක් යනකම් ඉන්නවා යාලා. bull market එකේ peak එකකට යනකම්, right? top එක මේ කියන්නේ උඩින්ම sell කරන්න බැරි වෙන්න පුළුවන්. ඒ කියන්නේ ගිය පාර bull market එක ගත්තොත් 65000ෙම sell කරන්න බෑ, right? සමහරට 50000ෙන් 55000ෙන් 60000ෙන් sell කරා කියන්නකෝ, right? අන්න ඒ වගේ තමයි long term hold කරන අය උඩින්ම sell කරන්න උත්සාහ කරනවා, right? ඕක තමයි long term hold කරනවා කියලා කියන්නේ, right? ඉතින් මේක ගැලපෙනවා ගොඩක් cryptocurrency ගැන වැඩි දැනුමක් නැති අයට. ඒ කියන්නේ cryptocurrency ගැන ඉගෙන ගන්න, එතකොට trading කරන්න වෙලාව නැති අයට. ඒ වගේම risk එක manage කරගන්න දන්නේ නැති අයට. ඒ වගේම emotional වෙන අය, right? ඒ වගේ අයට මේ වගේ long term hold කරන එක වඩා ගැලපෙනවා. මොකද එයාලා මොන හරි cryptocurrency එකක් buy කරා, right? ඊට පස්සේ ඒක දිහා බලන්නවත් නැහැ, අවුරුද්දක් දෙකක් ඉඳලා කීය වුණා sell කරලා profit ගන්නවා. සමහරට පොඩි හරි crypto knowledge එකක් තියෙන අය දැන් Binance එකේ, Bybit එකේ වගේ exchange ඕනම exchange එක අපිට program කරන්න පුළුවන්, නැත්නම් අපිට schedule කරන්න පුළුවන් buy කරන amount. ඒ කියන්නේ $100 ගානේ හැම සතියෙම buy කරනවා Bitcoin, right? අන්න ඒ වගේ අපිට හදන්න පුළුවන්, right? program කරන්න පුළුවන්. ඒක ඇතුලේ හිතන්නකො $5000ක් දාලා, උදාහරණයකට $5000ක් දාලා හැම සතියෙම සඳුදා නැත්නම් ඉරිදා $100ක් buy කරනවා Bitcoin. එහෙම සති 50ක්, ඒ කියන්නේ අවුරුද්දකට ආසන්න ප්‍රමාණයක් යනවා කාලයක්. ඊට පස්සේ එයා sell කරනවා ඒ ටික, right? මේක සාමාන්‍යයෙන් පොඩි knowledge එකක්, crypto knowledge එකක් තියෙන එක්කෙනෙකුට කරන්න පුළුවන්, right? dollar cost average කරලා, dollar cost average කරන්නේ එක පාර මෙතනින් buy කරන්නේ හැමතැනින්ම පොඩ buy කරනවා. අර මම මුලින්ම කිව්වේ ඒ වගේ dollar cost average කරලා එයාලට invest කරන ප්‍රමාණයට ප්‍රතිලාභයක් ගන්න පුළුවන්. යම් කිසි percentage එක gain එකක් ගන්න පුළුවන්. මේක තමයි long term hold කරනවා කියලා කියන්නේ, right? ඒතර මම කිව්වා වගේ මේක හොඳයි crypto ගැන knowledge එකක් නැති අයට, ඒ වගේම ඉගෙන ගන්න කැමති නැති අයට, trading කරන්න වෙලාව නැති අයට, මේ වගේ අයට හොඳයි මේක කරන්නේ, right? විශේෂයෙන්ම risk එක manage කර ගන්නවා දන්නේ නැත්නම් long term hold කරන එක තමයි වඩා හොඳ. ඒතර අපි බලමු දැන් trading කරන එකද වාසි long term hold කරන එකද කියලා, right? වරදවා තේරුම් ගන්න එපා. මම මේ trading කියන එකෙන් අදහස් කරන්නේ short term trading නෙවෙයි. ඒ කියන්නේ day trading නෙවෙයි. මම trading කියන හැම වෙලෙම මම අදහස් කරන්නේ swing trading කියන එක, right? මොකද මම day trader කෙනෙක් නෙවෙයි, මම swing trader කෙනෙක්.
ඒ නිසා ඩේ ට්‍රේඩින් කරන අය ගැන නෙවෙයි මම කතා කරන්නේ ස්විං ට්‍රේඩින් කරන අය. මොකද මම පර්සනලි කරන්නේ ස්විං ට්‍රේඩින් නේ. ඒ නිසා මට කතා කරන්න පුළුවන් ස්විං ට්‍රේඩින් කරන අය කොහොමද ප්‍රොෆිට් ගන්න කියන එක. නේද? එතකොට අපි ස්විං ට්‍රේඩර්ස්ලා විදිහට මාකට් එකේ අපි බුලිෂ් වෙන්නෙත් නැහැ, බෙයාරිස් වෙන්නෙත් නැහැ. right දැන් බලන්නකො දැන් සිටුේෂන් එක ගත්තට පස්සේ බිට්කොයින් වල දැන් බිට්කොයින් එක මොකද වෙලා තියෙන්නේ බලන්නකො දැන් බිට්කොයින් එක හැමෝම බුලිෂ් වෙලා ඉන්නේ ETF එක අප්‍රූව් වෙන්න පුළුවන් කියන කතාවත් එක්ක කට්ටිය බුලිෂ් වෙලා ඉන්නේ right මෙන්න මේ හරියද මොකද උනේ කියන්නකො මේ හරියද කට්ටිය බෙයාරිස් උනේ right නමුත් අපි මේ හරියේදී ලෝන් කරා බෙයාරිස් උනත් කට්ටිය බෙයාරිස් උනාට ඒ කියන්නේ ක්‍රවුඩ් එක ඒ කියන්නේ රිටේල් ට්‍රේඩර්ස්ලා බෙයාරිස් උනාට chart එකට අනුව short term bull trend එකක් තිබුණේ. ඒ නිසා අපි ලෝන් කරා. right අපි අහන්නේ charts අපිට කියන දේ. right social media Twitter Facebook right ඊට පස්සේ YouTube එක අපිට කියන එක නෙවෙයි අනික් අය අපිට කියනවා නෙවෙයි අපි අහන්නේ chart එක අපිට මොකද්ද කියන්නේ කියලා. right ඒකින්ද අපි ට්‍රේඩ් කරන්නේ chart එකට අනුව. ඒ නිසා swing traders විදිහට අපි කිසිම වෙලාවක bullish වෙන්නෙත් නැහැ bearish විදිහට එක දිගට ට්‍රේඩ් කරන්නෙත් නැහැ. අපි chart එකට අනුව ලෝන් කරනවා, chart එකට අනුව short කරනවා. right ඒ වෙලාවේ හැටියට අපි ට්‍රේඩ් කරනවා. right නමුත් day trading නෙවෙයි කරන්නේ. අපි daily chart analyze කරලා අපි long term trade show ඒ කියන්නේ අපි සතියක් නැත්නම් දෙකක් සමහරට මාසයක් විතර අපි ට්‍රේඩ් අල්ලන් ඉන්නවා. ලොකු අප් ට්‍රෙන්ඩ් එකක් එකවර ගියොත් දවසෙන් දෙකෙන් ට්‍රේඩ් ක්ලෝස් කරන වෙලාවල් තියෙනවා. එතකොට අපි ට්‍රේඩර්ස්ලා විදිහට අපි කරන දෙයක් තමයි මේ වගේ දැන් ලෝන් ටර්ම් හෝල්ඩ් කරන අය මේ හැමතැනින් බයි කරලා මේ උඩින් සෙල් කරන්නේ. අපි මොකද කරන්නේ? අපි රිස්ක් එක මැනේජ් කරලා මෙන්න මේ වගේ අප් ට්‍රෙන්ඩ් එකක් ගියාම මේක යන්නේ මේ වගේ රෙසිස්ටන්ස් ලෙවල් එකකට නම් අපි එතනින් ෂෝට් කරනවා. හැබැයි වරදවා තේරුම් ගන්න එපා. හරියට මෙතෙන් යනකම් අපි ඉන්නේ අපි මේ මගින් ෂෝට් කරනවා. right මගින් ෂෝට් කරන්න පටන් ගන්නවා. ඊට පස්සේ මෙතෙන් ගියාම ඕනනම් තව ඇඩ් කරන්න පුළුවන්. ඒකලා මාකට් එක අනිත් පැත්තට හැරුණා අපි ප්‍රොෆිට් කරනවා. අපි කොහෙන්ද ප්‍රොෆිට් ගන්න උත්සාහ කරන්නේ? මෙතනින්ද නෑ. අපි ප්‍රොෆිට් ගන්න උත්සාහ කරන්නේ මෙන්න මේ හරිය. right ගොඩක් වෙලාට අපි ඒක බොටම් එක කියලා හිතනවා අපි ප්‍රොෆිට් කරනවා නමුත් ඊට වඩා පල්ලට වැටෙන්න chance එකක් තියෙනවා right සමහර වෙලාවට අපි ප්‍රොෆිට් ගත්ත ගමන් මාකට් එක අනිත් පැත්තට හැරෙනවා ඒක Patreon එකේ ඉන්න අය දන්නවා Patreon අපේ VIP group එකේ ඉන්න අය දන්නවා මම සමහර වෙලාවට ප්‍රොෆිට් ගත්ත ගමන් මාකට් එක අනිත් පැත්තට හැරෙනවා right සමහර වෙලාවට loan position වලට enter වුණ ගමන් මාකට් එක up trend එක යන්න පටන් ගන්නවා ඒක අපි ආවට ගියට කරන දෙයක් නෙවෙයි මාකට් ඇනලයිස් කරලා ට්‍රේඩ් කරන නිසා තමයි එහෙම වෙන්නේ. නමුත් අපි එහෙම වෙන්න කියලා හිතාගෙන කරන්නේ නැහැ. right අපි ඊට වඩා පල්ලට ගියත් අපිට කමක් නැහැ. මේකත් කියන්න ඕනේ අපි ට්‍රේඩර්ස්ලා විදිහට අපි ලෝන් ටර්ම් ට්‍රේඩ් කරන අය විදිහට මාකට් එකේ මෙහෙම මූවමන්ට් එකක් ගියා කියන්නේ කොන්න විදිහට. right එතකොට අපි කවදාවත් මෙතනින් බයි කරලා මෙතනින් සෙල් කරන්න උත්සාහ කරන්නේ නැහැ. එහෙම කරනකොට තමයි ට්‍රේඩර්ස්ලා ලොස් වෙන්නේ right එයාලා යටම අල්ලන් ඉන්නවා හැබැයි මෙතෙන් යන්නේ නැතුව මාකට් එක මෙතනින් හැරෙනවා ඒකලා ඔයාලා කොහොම හරි මෙතනින් බයි කරා කියන්නකෝ ඒකලා උඩින්ම සෙල් කරන්න ඉන්නවා හැබැයි එතෙන්ද මෙන්නේ මෙතනින් හැරෙනවා right ඒ නිසා අපි කරන්නේ මොකද්ද දන්නවද දැන් මේකේ මූවමන්ට් එක අපි ගමුකෝ මේක අපි 20% එකක් නෝ මෙතන කීයක් තියෙද බලමු මෙතන 18ක් තියෙනවනේ මේ percentage එක right අපි මේ 118ම කැච් කරන්න උත්සාහ කරන්නේ අපි මේකෙන් භාගයයි අපිට ඕනේ. අපි උත්සාහ කරන්නේ මෙන්න මෙතෙන්දි ලෝන් පොසිෂන් එකට එන්ටර් වෙලා right මෙන්න මෙතෙන්දි එක්සිට් වෙන්න. 108ක් විතර ගන්න තමයි උත්සාහ කරන්නේ. මම උදාහරණයක් කිව්වේ. ඒතර අපි නිකන් මේක ගමු 120ක් මේක අප් ට්‍රෙන්ඩ් එකක් ගියා කියලා right මේක 120ක අප් ට්‍රෙන්ඩ් එකක් ගියොත් අපිට ඕනේ 120ක් ඕනේ අපිට 110ක් තිබ්බනම් ඇති. ඒතර අපි මොකද කරන්නේ? මෙන්න මේ හරියෙන් එන්ටර් වෙලා right මේ හරියෙන් එක්සිට් වෙනවා. right එතකොට අපිට මේක 20% මූවමන්ට් එකේදී අපි 20%ම කැච් කරන්න උත්සාහ කරන්නේ අපි මෙන්න මේ percentage එක 10% කියනකො මේක විතරයි අපිට ඕනේ. right ඔන්න ඔය හේතු නිසා තමයි මම මගේ win rate එක 99%කටම තියාගෙන ඉන්න පුළුවන් වෙලා ඉන්නේ. right කවදාවත් අපි යටින්ම වයි කරලා උඩින්ම සෙල් කරන්න උත්සාහ කරන්නේ මේ අතරතුර තමයි අපි profit ගන්න උත්සාහ කරන්නේ. right මෙන්න මේක හරිම වැදගත්. මේවා තමයි ඔයා තේරුම් ගන්න ඕනේ ට්‍රේඩර් කෙනෙක් විදිහට ඉස්සරහට යනවා. හරි එතකොට අපි මේ විදිහට මෙතනින් loan position ගිහලා මෙතනින් profit ගන්න. නැත්නම් මෙතනින් buy කරලා මෙතනින් sell කර ගන්නවා. නැත්නම් මෙතනින් buy කරලා මෙතනින් sell කරනවා. ඒ විදිහට අපි මෙතනින්
ෂෝට් පොසිෂන් එකට ගිහිල්ලා මෙතනින් ඒක ක්ලෝස් කරලා ප්‍රොෆිට් ගන්නවා. ඊට පස්සේ මෙතනින් බයි කරලා මෙතනින් සෙල් කරනවා. මෙතනින් ෂෝට් කරලා මෙතනින් ප්‍රොෆිට් ගන්නවා. රයිට්. මෙතනින් බයි කරලා මෙතනින් සෙල් කරනවා. රයිට්. ඔන්න ඔය විදිහට අපි බයි සෙල් කරනවා. ඊට පස්සේ ෂෝට් පොසිෂන් අරන් ඒවා ක්ලෝස් කරලා ප්‍රොෆිට් ගන්නවා. හැබැයි අපි උඩින්ම ක්ලෝස් කරන්නෙත් නෑ. මම අර කලින් කිව්වා වගේ අපි මගෙන් ක්ලෝස් කරලා ප්‍රොෆිට් ගන්නවා. රයිට්. මේ විදිහට මෙතනින් අපි ෂෝට් කරලා මෙතනින් ප්‍රොෆිට් ගන්නවා. මෙතනින් බයි කරලා මෙතනින් සෙල් කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපි ස්විං ට්‍රේඩින් කරලා මම මේ කියන්නේ ඩේ ට්‍රේඩින් නෙවෙයි. රයිට්. ඩේ ට්‍රේඩින් කියන්නේ වෙනම දෙයක්. රයිට්. ඒක ගැම්බ්ලින් වගේ මම දකින විදිහට. මම මේ කියන්නේ ඩේලි chart ඇනලයිස් කරලා ස්විං ට්‍රේඩින් කරලා අපි මේ විදිහට දැන් හිතන්නකෝ අපි හෝල් කරන කෙනෙක් ගත්තොත් එහෙම බයි කරලා යම්කිසි coin එකක් bitcoin නම් එයා බයි කරලා අවුරුද්දක් ඒක හෝල් කරන් හිටියොත් එහෙම එයා ගන්න ප්‍රොෆිට් එක වගේ 10 ගුණයකට වඩා ප්‍රොෆිට් එකක් අපි ගන්නවා. රයිට්. මොකද මේ අවුරුද්ද ඇතුළත අපි ට්‍රේඩ් 100ක් 200ක් නෙවෙයි. සමහර වෙලාවට ට්‍රේඩ් 1000ක් විතර කරලා තියෙන්න පුළුවන්. රයිට්. ඒතර මම කැල්කියුලේට් කරලා තියෙනවා මම ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් ගත්තේවත් එක්ක ගිය අවුරුද්දේ මම මේ coin එක ට්‍රේඩ් කරන්නේ නැතුව හෝල්ඩ් කරන් හිටියා නම් නැත්නම් ඩොලර් කොස්ට් ඇවරේජ් කරා නම් ගිය අවුරුද්දේ කොච්චර ප්‍රොෆිට් එකක් එනවද? ගිය මාස 6 කොච්චර ප්‍රොෆිට් එකක් එනවද කියලා. ඉතින් මම එහෙම බලනකොට මම දැකපු දෙයක් තමයි right ට්‍රේඩ් කරලා මම අර හෝල් කරාට වඩා 10 ගුණයක විතර ප්‍රොෆිට් එකක් අරන් තියෙනවා. හැබැයි වරදවා තේරුම් ගන්න එපා. මම මේ කියන්නේ අද ක්‍රිප්ටෝ වලට ඇවිල්ලා ඔයාට හෙට අනිද්දා මෙහෙම ප්‍රොෆිට් ගන්න පුළුවන් කියන එක නෙවෙයි. එහෙමනම් හොඳම දේ හෝල් කරන එක. මම මේ කියන්නේ අඩුම මාස 6ක්වත් ඔයා ක්‍රිප්ටෝ හරියට ඉගෙනගෙන ටෙක්නිකල් ඇනලිසිස් හරියට ඉගෙනගෙන ට්‍රේඩ් කරනවා නම් ස්විං ට්‍රේඩින් කරලා ඔයාට ප්‍රොෆිට් කරන්න පුළුවන්. හැබැයි මම ට්‍රේඩ් කරන්නේ ස්විං ට්‍රේඩින් ඩේලි charts වල right ඔය ඩේ ට්‍රේඩර්ස්ලා වගේ මම 15 minute 1 hour ඒ වගේ charts වල ට්‍රේඩ් කරන්නේ නැහැ right මම එන්ටර් වෙන ට්‍රේඩ් එකක් මම සතියක් දෙකක් සමහරවිට මාසයක් දෙකක් හෝල්ඩ් කරලා ඉන්නවා හෝල්ඩ් කරන් ඉන්නවා right මොකද මම මේ දැන් ඇඳලා තියෙන්නේ ඩේලි charts right මේවා ඩේලි charts නිසා සමහරට මේ මූවමන්ට් එක වෙන්න right වෙන්න මෙතන ඉඳන් වෙන්න මෙතෙන් මේ මූවමන්ට් එක වෙන්න සමහරට මාස 3ක් විතර යන්නත් පුළුවන් right මේ ඩේලි කැන්ස් නිසා මම මේ කතා කරන්නේ right ඉතින් අන්නේ නිසා අන්නේ ඉවසීම අවශ්‍යයි right තමන්ගේ කැපිටල් එක මැනේජ් කරගන්න ඕනේ ඒ කියන්නේ රිස්ක් එක මැනේජ් කරගන්න ඕනේ ඉවසීම තියෙන්න ඕනේ එහෙම ඉවසීමෙන් ඔයා ට්‍රේඩ් කරන්න පුළුවන් නම් ටෙක්නිකල් ඇනලයිසිස් ඉගෙනගෙන මේ විදිහට ප්‍රොෆිට් ගන්න පුළුවන් ඒක ලොන් ටර්ම් හෝල්ඩ් කරනවට වඩා වැඩි ප්‍රොෆිට් එකක් වෙනවා හැබැයි ඔයා ක්‍රිප්ටෝ ගැන කිසිම දැනුමක් නැත්නම් ඔයා ක්‍රිප්ටෝ ගැන ඉගෙන ගන්න කැමති නැත්නම් රයිට් ඒකට කාලය වියදම් කරන්න කැමති නැත්නම් හොඳම දේ තමයි හෝල්ඩ් කරලා තියාගෙන ඉන්න එක රයිට් ඒතකොට ඒක දිහා බලන්නවත් ඕනේ අවුරුද්දකින් දෙකකින් සෙල් කරලා දාන්න පුළුවන් නමුත් ඔයාට වැඩි ප්‍රොෆිට් එකක් ඕන නම් හොඳම දේ තමයි මාස 6ක් අවුරුද්දක් විතර වෙන් කරලා මේක හොඳට ඉගෙනගෙන මේක අධ්‍යයනය කරලා ටෙක්නිකල් ඇනලිසිස් විතරක් නෙවෙයි රයිට් රිස්ක් මැනේජ්මන්ට් ඉමෝෂනල් කොහොමද කන්ට්‍රෝල් කරන්නේ රයිට් ඉවසීම කොහොමද මේකදී අපි යොදාගන්නේ වෙන්න මේ සේරම දේවල් එකතු කරලා ඔයාට හොඳ ට්‍රේඩර් කෙනෙක් වෙන්න පුළුවන් ඉතින් මේ විදිහට මම කරන මේ හැම ට්‍රේඩ් එකක්ම දැන් ඔයාලට දැනගන්න අවස්ථාව තියෙනවා ඒක තමයි Patreon group එකට join වුණොත් එහෙම මේ මම එන්ටර් වෙන හැම ට්‍රේඩ් එකක්ම ඒ වගේම මම ක්ලෝස් කරන හැම ට්‍රේඩ් එකක්ම ඔයාට මම ඒ වෙලාවෙම Telegram channel එකක් හරහා සිග්නල් එකක් විදිහට දෙනවා right ඒ Patreon group එකේ links මම පල්ලෙහා description එකේ දාන්නම් ඒ links වලින් ගිහලා ඔයාලට බලන්න පුළුවන් monthly join වෙන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාට lifetime membership එක ගන්න පුළුවන් crypto වලින් pay කරලා right හරි එතකොට මම මේ ඉන්නේ මගේ Patreon page එකේ මේ page එකට ආවට පස්සේ ඔයාලට පේනවා මම daily videos කරනවා right market analysis කරලා ඒ වගේම මම කොහොමද මේක හිතුවේ right මම මේ trade එකට enter උනේ ඇයි right මම මේ trade එක close කරේ ඇයි technical analysis part එක මොකක්ද ඒකේ අන්නේ educational දේවල් මම මේ videos වලින් කතා කරනවා එතකොට මේ Patreon එක join වුණාට පස්සේ ඔයාට මම කරන trades ඒ වෙලාවෙම signal එකක් විදියට හම්බ වෙනවට අමතරව ඔයාට මගේ personal Google sheet එකට access හම්බ වෙනවා ඊට අමතරව මම කරන daily trades right YouTube එකේ මම ඒවා දාන්නේ මම daily market analysis එකක් කරලා වීඩියෝ එකක් කරනවා ඒ වීඩියෝ එක ඇතුළේදී market analysis විතරක් නෙවෙයි මම මෙච්චර කල් අවුරුදු ගාණක් ඉගෙන ගත්ත දේවල් right educational දේවල් මම ගොඩක් cover කරනවා right
මේ 2023 10/28 කරපු වීඩියෝ එක බලන්න market analysis and bull flags right. ඒක ඇතුළේ මම ගොඩක් දේවල් කතා කරා right. ඊට පස්සේ 26 වෙනිදා කරපු එක right. market analysis එක RSI එකත් එක්ක කොහොමද ගලපගෙන මම analyze කරන්න කියන එක right. ඊට පස්සේ 25 වෙනිදා බලන්න right. market analysis and how I manage my risk. මෙන්න මේ වීඩියෝ එක හරිම වැදගත් right. මම කොහොමද මගේ risk එක manage කරන්න කියන එක මම කතා කරා right. ඊට පස්සේ බලන්න මේ 23 වෙනිදා මෙන්න මේකත් හරිම වැදගත් වීඩියෝ එකක් මම කරපු market analysis and how to release capital from a trade right. ඒ කියන්නේ run වෙන trade එකකින් පොඩ අපි capital එක right එළියට අරගෙන ඒක average price එක හිමීට අඩු කරගන්නේ කොහොමද කියන එක. මෙන්න මේක හරිම වැදගත්. ඉතින් මේ හැම වීඩියෝ එකකටම ඔයාලට access හම් වෙනවා Patreon එක join වුණාට පස්සේ. මම daily කරපු videos තියෙනවා. දැන් මේ Patreon එක අවුරුද්දක් විතර යනකොට එකෙන් දවස් 365ක් නේ right. videos 365ක්ම තියෙන්නේ නැති වෙයි. මොකද videos 365ක් කරනවා කියන්නේ හරිම අමාරු දෙයක් right. හැමදාම daily video එකක් කරලා video 365ක් අවුරුද්දට කරනවා කියන්නේ ගොඩක් අමාරුයි right. ඉතින් market එකේ ලොකු වෙනසක් නැත්තම් right. market එකේ මම කලින් දවසේ කතා කරපු වෙනස්කම්ම නම් තියෙන්නේ මම සමහර දවසට video එකක් නොකරන ඉඳ තියෙනවා. නමුත් video 300කට වඩා කොහොමත් කරනවා. ඉතින් මේ video 300 ඇතුලේ right මම අවුරුදු ගානක් තිස්සේ ඉගෙන ගත්ත ගොඩක් දේවල් මම කතා කරනවා right. විශේෂයෙන්ම trading රහස් right. මේවා පොත්පත්වල නෑ right. YouTube එකේ කියන්නේ technical analysis videos වල නැති දේවල් right. මම practical ඉගෙන ගත්ත දේවල් ගොඩක් දේවල් මේ වීඩියෝ ඇතුලේ තියෙනවා right. ඉතින් ඔයා Patreon එක join වුණොත් අමතක කරන්න එපා මේ videos බලන්න right. දැනටම වීඩියෝ 100 ගානක් තියෙනවා right. හැබැයි වීඩියෝ 100 බැලුවොත් එහෙම ඔයාට ලොකු දැනුමක් ගන්න පුළුවන්. මේවා ඉන්ටර්නෙට් එකේ කොහෙවත් නෑ right. මම මේ කතා කරන දේවල් right practical දේවල් right. බලන්න උදාහරණ මේ 2023 10 වෙනි මාසේ දෙක මට මේක දැන් නිකන් දැක්කේ මම BTC bull market කියලා මම question mark එකක් දැම්මා right. මේකේ මාතෘකාව මේ question mark එකක් වුණාට මම මේක ඇතුලේ හරිම පැහැදිලිව කීවා අපි කොහොමද trade කරන්න කියලා බලන්න. ඊට පස්සේ volume divergence කියන එක ඔයා කවදා හරි අහලා තියෙනවද volume divergence කියන එක කොහේ හරි right. මේවා අපි practically පාවිච්චි කරන දේවල්. අන්නේ volume divergence එක පාවිච්චි කළා තමයි මම කතා කරේ bull market එක පටන් ගන්න යන්නේ කියලා. මේ 10 වෙනි මාසේ 2 වෙනිදා මේ මාසේ මුල right මේ මාසේ අග 20 ගණන් වල තමයි up trend එක ගියේ right. ඒක වෙන්න කලින් අපි ඒව කතා කරනවා right. ඒතර group එකට ඔයා join වුණාට පස්සේ අනිවාර්යෙන් පරණ videos බලන්න right. එතකොට තේරෙයි ඔයාට මම market එක දැන් මෙතන මේ picture එක මම නිකන් පෙන්නන්නම් මේ 9 වෙනි මාසේ 27 කරපු එක බලන්න මම මෙතනින් බින්න මේ ඇදගෙන තියෙන එක right. ඒකලා දැන් ඔයා මාකට් එකට ගිහිල්ලා බලන්න කොහොමද මාකට් එක වෙනස් වෙලා තියෙන්නේ කියලා right. මම මේ ඇඳගත් එක දිගේම තමයි මාකට් එක වෙනස් වෙන්නේ. ඊට වඩා උඩටත් ගියා right. ඉතින් අන්න ඒ විදිහට තමයි අපි ටෙක්නිකල් ඇනලිසිස් පාවිච්චි කරලා මාකට් එකේ අනාගතේ කොහොමද වෙන්නේ කියන එක ප්‍රෙඩික්ට් කරන්නේ right. ඉතින් මේ වීඩියෝස් ඇතුලේ තියෙන දේවල් ගොඩක් තියෙනවා right. ඒවද මට මේ වීඩියෝ එකෙන් කියන්න බෑ. බලන්න මේ පල්ලට යනකොට ඉවරයක් නෑ right. ගොඩාක් වීඩියෝස් තියෙනවා right. මේවා බලනවා නම් ඔයාට ලොකු දැනුමක් ගන්න පුළුවන්. ඉතින් කැමති නම් ඔයා Patreon එක join වෙන්න පල්ලෙහා links තියෙනවා right. ඒ links වලින් ඔයාට join වෙන්න පුළුවන්. මේක මම ඔයාට පෙන්නන්නම්. මම එක වීඩියෝ එකක් මම අර trader profit ගන්න වීඩියෝ එක බෙන්න මේක 2023 10/21 මම වීඩියෝ එකක් කරා profit ගන්නකොට right. අපි trade 7-8ක loan trade වල profit ගත්තා right. පල්ලෙහෙන් අපි buy කළා උඩින් sell කරා. මේක නැතම YouTube වීඩියෝ එකකුත් කරා. මම මේ වීඩියෝට කලින් දාපු වීඩියෝ එක බලන්න ඔයා. ඒතර අපි close කරපු trades ඔයාට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ බලන්න අපි තව short trade එකකට enter වුණා right. ඒකේ දැනට අපි profit එකක් ඉන්නවා right. ඉතින් මම මේ විදිහට Patreon එකේ මේක දානවට අමතරව Telegram channel එක හරහා signal එකක් විදිහට තමයි අතර මේ trades දෙන්නේ. මම මේකේ Patreon එකේ දානවා ඊට අමතරව. හරි. ඉතින් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.